ලක්සරි කාර් එකක් කියද්දි ඔබට මුලින්ම මතක් වෙන්නේ මොන බ්‍රෑන්ඩ් එකද? ඒක Audi නම් අද වීඩියෝ එක ඔයාට ගොඩක් ස්පෙෂල්. අද අපි ඩීටේල් රිවිව් එකක් කරන්නේ 2023 Audi A3 hatchback එක ගැන. මේ ගෙනල්ලා තියෙන්නේ ස්ටයිලිෂ් ඇන්ඩ් ඇඩ්වාන්ස් පැකේජ් කියන ට්‍රිම් ලෙවල් එකේ කාර් එක. මේ කාර් එක යං ප්‍රොෆෙෂනල්ස්ලට, ස්මෝල් ෆැමිලි යූස් එකට, ඒ වගේම ප්‍රීමියම් ලයිෆ්ස්ටයිල් එකක් ගෙවන්න කැමති අයට කොච්චර වටිනවද කියලා මේ වීඩියෝ එකෙන් අපි එක්ස්ප්ලেইন කරනවා. එහෙනම් වැඩි කතා නැතුව අද අපි වීඩියෝ එකට යමු. Audi A3 2023 hatchback එකට තියෙන්නේ modern, sporty, clean premium look එකක්. ෆ්‍රන්ට් සයිඩ් එකේ large Audi single frame grille එක, ඒ වගේම sharp LED matrix headlight එක බලා ගන්න පුළුවන්. මේ හෙඩ්ලයිට් එක සෑම LED කොටසක්ම ස්වයංක්‍රීය ක්‍රියාත්මක වෙලා තමයි හයි බීම් එක දිගු දුරකට ඔයාට අවශ්‍ය පරිදි ආලෝකය සකසලා දෙන්නේ. ඉදිරියෙන් එන වාහන හමුවේ ග්ලෙයා නොවන පරිදි කොටස් වශයෙන් ආලෝකය අඩු කරනවා. අන් අයට හිරිහැරයක් නොවන විදිහට මේ ආලෝකය බෙදා හැරීමට මේ ඉන්ටෙලිජන්ට් මැට්‍රික්ස් හෙඩ්ලයිට් එකට පුළුවන්. ඒ වගේම DRL design ඔබට තෝරා ගන්න පුළුවන් මේකේ සිග්නල් ලැම්ප් එක සහ ඩේ ටයිම් රනින් ලයිට් එක විදිහට. ඒ වගේම ඇග්‍රෙසිව් ස්පෝටි බම්පර් ඩිසයින් එකක් මේ කාර් එකට ලක්සරි ෆීල් එකක් එක් කරනවා. මේ කාර් එකේ බම්පර් එකේ දෙපැත්තේ ඔයාට පාකින් සෙන්සර්ස් වගේ දේවල් බලා ගන්න පුළුවන්. ෆ්‍රන්ට් සයිඩ් එක ගැන කතා කරන්න තියෙන්නේ අපිට මෙන්න මේ දේවල් ටික තමයි. A3 එකේ සයිඩ් ප්‍රොෆයිල් එකට ආවම ඔයාට බලා ගන්න පුළුවන් stylish alloy wheels, low ground stance, smooth body lines. මේ ඇලොයි වීල් එක ගැන කතා කරාම මේක 17 inch factory fitted විදියට තමයි ඔයාට හම්බෙන්නේ. මේකේ low profile tires බලා ගන්න පුළුවන්. ඒ වගේම ඉස්සරහා පස්ස යන දෙකටම ඩිස්ක් බ්‍රේක් පද්ධතියක් ලබා දීලා තියෙනවා. මේ කාර් එකේ ස්මූත් කර්ව් සහ ක්ලීන් ලයින්ස් කාර් එකට වඩාත් එලිගන්ට් ලුක් එකක් දෙන විදියට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. Smart two tone color side mirror එකක් බලා ගන්න පුළුවන්. මේකේ වින්කර් මිරර් ඔප්ෂන් එක වගේ දේවල් අඩංගු වෙනවා. මේ කාර් එකේ රියර් සයිඩ් එක ගැන අපිට ලොකු දේවල් කතා කරන්න නෑ. LED tail lamps එකක්, ඒ වගේම මිනිමලිස්ටික් Audi branding එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම වයිපර් එක වගේ දේවල් තමයි මේ Audi car එකේ රියර් සයිඩ් එකෙන් අපිට කතා කරන්න තියෙන්නේ. ඉන්ටීරියර් එකට ඇතුල් වෙනකොටම Audi premium quality එක ඔයාට ක්ලියර් ෆීල් වෙනවා. ඩ්‍රයිවිං සීට් එකේ ඉඳගෙන බලද්දි Audi virtual cockpit එක fully digital instrument cluster එකක් විදියට බලා ගන්න පුළුවන්. මේ ඩිස්ප්ලේ එක හයි රෙසොලූෂන් ඩිස්ප්ලේ එකක්. ඒ වගේම ඩ්‍රයිවිං ඉන්ෆර්මේෂන් සිස්ටම් එක ඔයාට ඕන විදියට කස්ටමයිස් කරගන්න පුළුවන්. ඩෑෂ්බෝඩ් එකේ ලාජ් ඉන්ෆෝටේන්මන්ට් ටච් ස්ක්‍රීන් එකක්, ඒ වගේම ප්‍රීමියම් සොෆ්ට් ටච් මැටීරියල්ස් වලින් ක්ලීන් ෆියුචරිස්ටික් ලේඅවුට් එකක් වෙන විදියට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. මේ ඇඩ්වාන්ස් පැකේජ් එකත් එක්ක ඔයාට පවර් ඇඩ්ජස්ටබල් ෆ්‍රන්ට් සීට්ස් හම්බ වෙනවා. ඒ කියන්නේ ඩ්‍රයිවර් සහ පැසෙන්ජර් කියන දෙන්නටම පවර් ඇඩ්ජස්ට්මන්ට් තියෙන සීට්ස් දෙකක් තමයි හම්බ වෙන්නේ. ඒ වගේම ඩුවල් සෝන් ක්ලයිමේට් කන්ට්‍රෝල් එකක්, ඇම්බියන්ට් ලයිටින් සිස්ටම් එකක් මේකේ බලා ගන්න පුළුවන්. ලොං ඩ්‍රයිව් වලදීත් කම්ෆර්ටබල් ඩ්‍රයිව් එකක් දෙන ඉන්ටීරියර් එකක් තමයි මේ කාර් එකට තියෙන්නේ. ඉන්ෆෝටේන්මන්ට් සිස්ටම් එකේ Audi A3 technology පැත්තෙන් ෆුලි ලෝඩඩ් කාර් එකක්. Apple CarPlay, Android Auto, Bluetooth calling audio, USB-C charging ports, touch screen steering controls වගේ දේවල් බලා ගන්න පුළුවන්. සවුන්ඩ් සිස්ටම් එක ප්‍රීමියම් ක්වොලිටි එකක් තියෙන මියුසික් ලවර්ස්ලට ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එකත් එක්ක එන්ජොයි කරන් ඩ්‍රයිව් කරන්න පුළුවන් කාර් එකක් කියලා අනිවාර්යයෙන්ම කියන්න පුළුවන්. සේෆ්ටි කියන්නේ Audi brand එකේ ස්ට්‍රොන්ගස්ට් පොයින්ට් එකක්. මේ කාර් එකේ ඇඩැප්ටිව් ක්‍රූස් කන්ට්‍රෝල්, ලේන් ඇසිස්ට්, ඒ වගේම blind spot monitoring, Audi Pre-Sense emergency braking, parking sensors and rear camera වගේ ඔප්ෂන්ස් ගොඩාක් තියෙනවා. හයිවේ ඩ්‍රයිවිං වලදීත් සිටි ට්‍රැෆික් එකේදීත් ඔයාට ඩ්‍රයිවර්ට එක්ස්ට්‍රා කොන්ෆිඩන්ස් එකක් දෙන විදිහට මේකේ සේෆ්ටි සිස්ටම් එක මෙයාලා ඩෙවලොප් කරලා තියෙනවා. එන්ජින් එක ගැන කතා කරාම Audi A3 hatchback එකට හම්බෙන්නේ නෝමලි හම්බෙන 1.5 litre TFSI turbocharged petrol engine එකක්. මේකත් එක්ක ස්මූත් ඔටෝමැටික් ගියර් බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. සිටි ඩ්‍රයිවිං වල ෆුවල් එෆිෂියන්සි බැලන්ස් එක හොඳයි. ඒ වගේම හයිවේ එකේදී ස්ටේබල් හැන්ඩ්ලින් එකක් දෙනවා. ස්පෝටි ෆීල් එකත් එක්ක ලක්සරි කම්ෆර්ට් එකක් එක්ක හොඳ බැලන්ස් එකකින් මික්ස් කරලා තියෙන කාර් එකක් කියලා මේ Audi A3 hatchback එක හඳුන්වන්න පුළුවන්. ඔබට අවශ්‍ය premium hatchback design, advanced technology, strong safety features, comfortable daily drive එකක් නම් අනිවාර්යයෙන්ම 2023 Audi A3 hatchback definitely worth considering. අපට අද මේ කාර් එක රිවිව් කරන්න දුන්නේ කොහුවල තියෙන MHM Motor Private Limited ආයතනය. මේ වාහනය ඔයාට ඔයාගේම කරගන්න ඕන නම් දැන්ම එන්න කොහුවල MHM ආයතනයට. මේකේ මිල වෙන්නේ 1,168 පමණයි. එම ආයතනයේ ෆෝන් නම්බර්ස් මම පහළ. ඩිස්ක්‍රිප්ෂන් එකෙත් දාලා තියෙනවා. ඒ වගේම මේ වීඩියෝ එක පහළම ඔයාලට බලා ගන්න පුළුවන්. එයාලව සම්බන්ධ කරගන්න. මේ රිවිව් එක ඔයාලට හෙල්ප්ෆුල් නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. නෙක්ස්ට් වීඩියෝ එකෙන් නැවත හමු වෙනතුරු හැමෝටම thank you.